ගොඩක් අය අපෙන් අහලා තිබ්බා මේ බයෝගෑස් යුනිට් එක හදාගත්තට පස්සේ කොහොමද මේක ස්ටාර්ට් කරන්න කියලා. එහෙම නැත්නම් අපි මේකට කල්චර් එකක් හදාගන්නේ කොහොමද? මේ බැක්ටීරියාවන් ටික අපි හදාගන්නේ කොහොමද කියලා. මේකේ ලොකු විද්‍යාවක් නැහැ. ඇත්තටම අපිට එකම දේ තියෙන පොඩ්ඩක් හිත හදාගන්න වෙයි. මුලදී මටත් චුට්ටක් අර අපි ගොම වගේ දේවල් අල්ලනකොට ටිකක් මුලදීම කාලේ පොඩ්ඩක් නිකන් එහෙම පොඩ්ඩක් හිත වෙනස් වෙයි. නමුත් ගොම කියන එක කිසිම ප්‍රශ්නයක් නැති දෙයක්. දැන් මම රියලයිස් කරගෙන තියෙන. ඉතින් අපිට ගොම එකතු කරගෙන ඇවිල්ලා ගොම සහ වතුර එකට එකක් එකතු කරලා භාජනයක හොඳට මික්ස් කරගන්න ඕනේ. මම ඒකට මගේ හෑන්ඩ් ග්‍රයින්ඩර් එක යූස් කරා. ඔයාලටත් පුළුවන් හොඳට කෝට්ටකින් හරි හෑන්ඩ් ග්‍රයින්ඩර් එකකින් හරි ග්‍රිල් එකකට දාගන්න පුළුවන් පොඩි යකඩ දිග මොකක් හරි හදාගත්ත එකකින් හරි ග්‍රයින්ඩර් එකක් විදිහට යූස් කරලා හොඳට මික්ස් කරලා මේකේ කෑලි මුකුත් නැති වෙන්න හොඳට මික්ස් කරගන්න. ගොම ගන්නකොට දවස් 3කට පමණ දවස් 3ක් පමණ පරණ වෙච්ච ගොම ගත්තත් හොඳයි. ඒකද හොඳට බැක්ටීරියාවන් ඒකේ එයාලා මල්ටිෆ්ලයි වෙලා එක්කෙනෙක්ගෙන් දෙන්නෙක් තුන් දෙනෙක් හැදිලා හොමෝ වැඩි වෙලා ඉන්නවා. එතකොට 3කට 4කට වැඩි පරණේව ගන්න එපා. වැඩි පරණේව ගන්න එපා. මොකද එතකොට චුට්ටක් බැක්ටීරියා ප්‍රතිශතය අඩු වෙනවා. ඉතින් දැන් මේ දෙකම එකට එක මික්ස් කරගෙන අපේ මේ ගෑස් නිෂ්පාදනය වෙන කලෙක්ටර් එක නෙමෙයි ගෑස් නිෂ්පාදනය වෙන එකේ කෑම දාන එකකින් අපි දානවා. දාගෙන 3න් 2ක් ප්‍රමාණය පිරුණාම අපි දැනගන්න එකම ක්‍රමය තමයි අපි ලික්විඩ් ෆර්ටිලයිසර් එක එළියට ගන්න බටේ අපි දැකලා දිනවා මේ ඔයාලට පේන මේ ලික්විඩ් ෆර්ටිලයිසර් එළියට ගන්න බටේ දියර පොහොර එළියට ගන්න බටේ. ඔව්. දියර පොහොර එළියට ගන්න බටේ liver එක එහෙම නැත්නම් අපේ මේ කරාමේ අරගත්තාම දියර පොහොර එතනින් එළියට එනවා. එතකොට අපි දන්නවා දැන් මේක 3න් 2ක ප්‍රමාණයක් පිරලා තියෙන කියලා. එතකන් ඔයාලට දාන්න වෙයි. හැබැයි මතක තියාගන්න මේක ලොකු භාජනයක් නිසා ඔයාලට ගොඩක් දාන්න වෙයි. හැබැයි ගොම සමහර කෙනේ ගවයෝ හදන ගෙවල් වලින් අපිට සල්ලි දීලා ගන්න හැකියාවකුත් තියෙනවා. එහෙමත් නැත්නම් පිට්ටනිවල ඒ වගේ තැන්වල මේ ගවයෝ බඳින තැන්වල ගොම නිතරම හොයාගැනීමේ හැකියාවක් තියෙනවා. හැබැයි ඒකෙදි මතක තියාගන්න ගොම එකතු කරනකොට ගොමත් එක්ක ගල් කැට වැලි වගේ එන්න ගන්න එපා. හැබැයි එහෙම ආවත් ඒ ටික අපිට විසඳ ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. කොහොමද? අපි දැන් මේක දිය කරනකොට වතුරත් එක්ක දිය කරලා මේකේ අන්තිම ටික එහෙම නැත්නම් භාජනයේ අවසාන ටික දාන්න එපා. ඒකේ අනිවාර්යෙන් වැලි සහ ගල් කැට තියෙනවා. අපි ගල් කැට වැලි එකතු කරගත්තේ නැතත් මේ ගවයෝ මේ තනකොළ බුදිනකොට එහෙම නැත්නම් තනකොළ කනකොට එයාලගේ දන්නේම නැතුව එයාලගේ ජීර්ණ පද්ධතියට ගල් එකතු වෙනවා. හැබැයි මේ වගේ ලොකු ගල් කැට එහෙම තිබ්බොත් එයාලගේ බඩේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එයාලා ආපහු ඒක එයාලගේ ගොමත් එක පිට වෙනවා. හැබැයි අපි භාජනයේ මේවා ටික අයින් කරගන්න ඕන නිසා අපි කරන්න ඕනේ මේක දිය කරගෙන අවසාන ටික දාන්න නැතුව ඒක විසික් කරන්න වෙනවා. ඉතින් මේ ආකාරයට පුරව ගැනීම තමයි අපි ඉස්සෙල්ලාම කරගන්න ඕනේ. ඔයාලට පුළුවන් නම් සහ ඔයාලට ඕනේ නම් යෝගට් එකක් දෙකක් එකතු කරගත්තට කමන්නේ. එහෙම නැත්නම් සීනි යොදාගත්තට කමන්නේ. සීනි වලත් රතු සීනි යොදාගන්න. රතු සීනිම යොදාගන්න කියලා කියන හේතුව මම ඉස්සරහට අපි කියන්න. සමහර විට මේ පේන දකුණු පැත්තේ අයි අකුරේ අපි ඊළඟේ වීඩියෝ එක අප්ලෝඩ් කරලා තියෙනවා බලනකොට. මොකද රතු සීනි වගේ ඔයාලට සල්ලි තියෙනවා නම් එහෙම නැත්නම් ඇත්තටම අවශ්‍ය නැහැ ගොම දැම්මොත් අපිට ගොම හොඳටම ඇති. මොකද මේ ගොම වල ඉන්න බැක්ටීරියාවන් හොඳටම සෑහෙනවා. හැබැයි සීනි සහ යෝගට් වගේ දෙයක් භාවිතා කරොත් තවත් මේ බැක්ටීරියාවන් ඉක්මන් කරගන්න පුළුවන්. කොහොම වුණත් අපි දැන් මේකට ගොම දාලා දවස් 14ක කාලයක් දෙන්න. ගොඩක් අය අපෙන් අහපු ප්‍රශ්නයක් තමයි මේකේ ගෑස් එන්නේ නැත්තේ මොකද? ඇයි ගෑස් එනවා පත්තු වෙන්නේ නැත්තේ මොකද? මේ වගේ ප්‍රශ්න. හැබැයි අපි දවස් 14කට පස්සේ දවසින් දවස අපිට චෙක් කරන්න පුළුවන් දැල්ල පත්තු වෙනවද කියලා. ඒ වගේම දැල්ල පත්තු වෙලා එක දිගටම පත්තු වෙලා හිටිනවද කියලා. මෙන්න මේ ටෙස්ට් එක කරලා ඉවර වුණාට පස්සේ තමයි ඒ කියන්නේ මේ දැල්ල දිගටම පත්තු වෙන්න ගන්න තැනදී තමයි ඒ ක්වොලිටි එකේදී තමයි අපි අපේ ගෙදර ආහාර දාන්න පටන් ගන්න. ඊට පස්සේ අපිට ආපහු ගොම හොයාගෙන යන්න ඕනෙත් නැහැ. ගොම සල්ලි දීලා ගන්න ඕනෙත් නැහැ. ඊට පස්සේ අපේ ගෙදරින් දාන හැම ආහාරයක්ම දාන්න පුළුවන්. මොකද ඒ වෙනකොට ගොම වල තියෙන ඒ බැක්ටීරියාවන් හොඳට අපේ භාජන තුල වර්ධනය වෙලා තියෙනවා. තව එකක් විශේෂයෙන් කියන්න ඕනේ ඔයාලා භාජන හදා ගන්නකොට ඒ භාජන මම මුලදිම කිව්වා හොඳින් පිරිසිදු කරගන්න ඕනේ. ඒකෙදී මොනවා හරි කෙමිකල් වර්ග ඔයිල් වගේ දේවල් මේ භාජන වල තිබුණොත් එimhe මේ බැක්ටීරියාවන්ට අහිතකර දේවල් තිබුණොත් එයාලව වර්ධනය වෙන එක එහෙම පිටින්ම අඩු වෙනවා. එහෙම දෙයක් වුණොත් එහෙම දැන් අය ආපහු ගලවන්න කරන්න යන්න බෑ. ඔයා මේ වෙනකොට වෙන වීඩියෝස් බලලා හරි හදලා තිබ්බනම් දැන් කරන්න තියෙන්නේ දැන් තියෙන දේවල් ටික එළියට යනකම් අපිට ෆ්ලෂ් කරගන්න හැකියාවක් තියෙනවා. කොහොමද අපිට ආය ආපහු හදාගන්න ගොම සහ වතුර ඒ ගොම සහ වතුර මිශ්‍රණයෙන් අපිට නැවතත් පොරවා ගැනීමෙන් මේක පරණ ඒවා ටික එළියට යවා ගන්න අලුත් ඒවා ටික දාගන්න පුළුවන්. මොකද අපි මේ බටර් සිස්ටම් එක හදාගෙන තියෙන හැටි ඔයාලා හොඳටම දන්නවා. යටට එනවා ඇත්තටම අලුතෙන් දාන ඒවා ටික. ඒකට පරණ ඒවා ටික උඩින් එළියට යනවා. මෙච්චර තමයි ඔයාලට කරන්න තියෙන්නේ. ස්ටාර්ට් කරලා හොඳට දිනන්න ඔෆ් ග්‍රිඩ් ජීවිතයකට එන්න. ඔෆ් ග්‍රිඩ් ජීවිතය තව නිර්මාණය කරගන්න අපිත් පුළුවන් තරම් තවත් මේ ග්‍රිඩ් එකෙන් ගැලවිලා
හොඳ නිදහසේ ජීවත් වෙන්න උත්සාහ කරනවා.